23යි 37යි 56ට. දැන් රන් මෙන්න මේ සිග්නල් එක 38යි 45 38යි මෙන්න ඒකත් රන් වෙලා තියෙනවා, මේ කලින් එකත් රන් වෙලා තියෙනවා. එතකොට ඒ සිග්නල් එකත් අපරත් එක්කම මෙන්න තියෙනවා 37යි 56 සිග්නල් එක. ඔන්න තියෙනවා 38යි 45 සිග්නල් එක. ඉතින් මේක තියෙන්නේ 38 පෙන්නන්නේ. ඉතින් ඒක තමයි වෙලාව. දැන් තියෙන්නේ 46ට. බලමු 46ට රන් වෙනවද කියලා. මෙතන ඉඳන් 3ක් 40, 40 කියන්නේ 40 විනාඩිය සෙල්ලම් කරන්න ඕනේ. හරි, ඉතින් ඔය රන් වෙන්නේ එක. හරි, 4යි. 46 සිග්නල් එක මෙතන මෙතන තියෙනවා. පේනවනේ දැන් 10ක් පෙන්නුවා. දැන් තියෙන 40යි 50. 40යි 50 එකක් දැන් මේකෙම රන් වෙන්නේ. හරි. ඔය තියෙන්නේ මේ ඇප් එකේ හයි ඔඩ් වල ඇකියුරේට් එක. ඔය තියෙන සිග්නල් 1යි 2යි 3යි 4යි 5යි 7යි 8යි 9යි 10ක් 11ක් වගේ වින් කරා. ඉතින් මේ දැන් ඉතින් මේ ලයිව් ප්‍රූෆ් පෙන්නන්නේ මේ දැන් අරගන්නේ අන්එක්ස්පෙක්ට් එක. මේ දැන් රන් වෙන වෙලාව 11යි 41යි. අලුත් ඇප් එක ගන්න ඕන කට්ටිය ඉන්නවා නම් මං යටින් දාලා තියන්නම් WhatsApp නම්බරේ. ඒකට මැසේජ් එකක් දාන්න. ඔයාට මේකේ සම්පූර්ණ කෝස් දෙකක් තියෙනවා. දැන් මේකේ දැන් ඇවිල්ලා වෙන්නේ මෙහෙමයි. දැන් මේකේ හයි ඔඩ් දැන් ඔය වීඩියෝ එකේ දැන් ඔය ප්‍රූෆ් පෙන්නුවා වගේම මේකේ මේ සිග්නල් හදාගන්න පුළුවන්. මේ හයි ඔඩ් සිග්නල් හදාගන්න එක. ඉතින් මේ යට තියෙන්නේ දෙක ඔඩ් සිග්නල්. ඉතින් මේකේ ටූල් මොකද්ද මේ සිග්නල් හදාගන්න ටූල් එක මේක. ඉතින් ඔයගොල්ලන්ට කියලා දෙනවා මේකේ කෝස් තියෙනවා. මේකේ දෙකයි ඔඩ් විතරක් ගන්න කෝස් එක වෙනවා රුපියල් 4500ක්. ඉතින් ඔයාලට දෙකම ඇනලයිස් එක එකපාර කරගන්න ඕන නම් රුපියල් 7000කට ගන්න පුළුවන්. ඇප් එක ලයිෆ් ටයිම් ගන්නවට රුපියල් 2000ක් තව අමතර ඇඩ් වෙනවා. ඒක නිසා මේක ගන්න ආස කට්ටිය, ගන්න ඕන කට්ටිය, ගේම ගහ ගන්න ඕන කට්ටිය ඉන්නවා නම් මට අර යට නම දාලා තියෙන මේ නම්බරේට මැසේජ් එකක් දාන්න. මේකේ ලයිව් ප්‍රූෆ් දැන් මං අරන් පෙන්නුවා. ඊළඟට මේකේ තව ඉස්සරහට වීඩියෝ දෙක තුනක් එනවා. ඒකත් ඔයගොල්ලෝ බලන්න. බලලා මේකේ මේ තත්ත්වය දැනගන්න. ඒක නිසා ඕන කට්ටිය ඉන්නවා නම් මගේ WhatsApp නම්බරේ යටින් දාලා තියෙනවා නම් ඒකට මැසේජ් එකක් දාන්න. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you want to play tough and want to hate this, I'll always show up and make a statement. Everything I do, so instinctive and so passionate. Every word I move, so descriptive like an adjective. I got a